ඉතින් අදත් ආදරයෙන් ඔයාලා හැමෝම පිළිගන්නවා අපේ DMAX Excel YouTube channel එකට. ඉතින් අද මේ වීඩියෝ එකේ මම ඔයගලන්ට අරගෙන ඇවිල්ලා තියෙන්නේ මෙන්න මේ සුපිරි alarm watch එක. මේක ඔයාලගේ bed time table එකට, ඒ වගේම ඔයාගේ study table එකට, ඒ වගේම ඔයාගේ kitchen එකටත් ලස්සනට stable කරලා තියාගන්න පුළුවන්. ඉතින් බැලුවටම පේනවා මේකේ මේ display එකේ තියෙන විශේෂත්වය. ඉතින් විශේෂයෙන්ම මම මේ watch එක ගැන වීඩියෝ එකක් ඔයාලට අරගෙන එන්න හිතුවේ. ඔයාලට පේනවා මේකේ display එකේ මේ තියෙන ලස්සන colors වලින් මේකට අවිලා තියෙන මේ impressive look එක. ඇත්තටම මේකෙන් උදේට අපි මේ වගේ watch එකක් අපේ study table එක උඩ හරි එහෙම නැත්නම් ඔයා kitchen එකේ වැඩ කරනකොට kitchen table එක උඩ හරි ඔයාට වෙලාව බලා ගන්න මේ වගේ watch එකක් භාවිතා කරාම මේ වගේ colors වලින් ඔයාට හොඳ motivation එකක් ලැබෙනවා. ඉතින් watch එක අතට අරන් බැලුවාට පස්සේ මෙන්න මේ විදිහට තමයි අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඒකේ පිටිපස්සේ මේ විදිහට අපිට time එක adjust කරගන්න වගේම alarm එක ඒ වගේම date එක වගේ fix කරගන්න options ටික බලා ගන්න පුළුවන්. ඉතින් මේ watch එකේ තියෙන අනිත් විශේෂම දේ තමයි මේකට පිටිපස්සේ මෙන්න මේ විදිහට batteries තුනක් include කරන්න පුළුවන්. ඒකෙන් ඇත්තටම වෙන්නේ මේ watch එක current එකට plug කරලා තියෙන වෙලාවට හදිසියෙ power cut එකක් වුණොත් මේක ආපහු මුල ඉඳලා time එක set up කරන්න අවශ්‍ය නැහැ. අර battery power එකකින් memory එකේ ඒ time එකේ settings ඔක්කොම memory එකේ තියාගෙන ඉන්නවා. ඉතින් අද මම මේ ඔයගොල්ලොත් එක්ක share කරගත්තේ බොහොම කෙටි වීඩියෝ එකක්. හැබැයි මම හිතනවා ඔයාලා හැමෝටම මේ වීඩියෝ එක ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා. ඉතින් තවත් මේ වගේ වැදගත් වීඩියෝස් ඔයා ගාවටම ගෙන්න ගන්න දැන්ම subscribe කරන්න අපේ DMAX Excel YouTube channel එක. ඉතින් තවත් මේ වගේ වීඩියෝ එකකින් හමු වෙනකම් ඔයාලා හැමෝටම සුබ දවසක්.